කාය අනුපස්සනාව වඩන්න, වේදන අනුපස්සනාව වඩන්න. ඒ දේවල් වඩන්න. ඒ දේවල් වඩනකොට ඒ දේවල් වඩනවා කියලා කියන්නේ මොකද්ද? හොඳට අනිත්‍ය දුක්ඛ අනාත්ත වඩන්න. එතකොට ඒ දේවල් වැඩෙනවා. ලෝකේ පිළිබඳ අනිත්‍ය දුක්ඛ අනාත්ත වඩනකොට පින්වතුනි අනිත් වාහල් ඔක්කොම තර වෙනවා. ඒකයි කියන්නේ ඔබට කරන් තියෙන එක දෙයයි. ඉතින් ඒක ඔක්කොම ඉබේ වෙන්න තමයි හැකසෙලා තියෙන්නේ. ඉතුරු සියල්ල ඉබේ වෙනවා. අනිත්‍ය දුක්ඛ අනාත්ත වශයෙන්ම බලන්න. ඒ බලන ක්‍රමවේදෙම තමයි පින්වතුනි ආයේ මේ කායානුපස්සනාව කියලා තියෙන්නේ. දැන් මම ඔබට කායානුපස්සනාව ගැන පොඩි දෙයක් කියන්නම්. මොකද මේ ප්‍රශ්නයක් ඒක සම්බන්ධව අහලා තියෙන නිසා මේකටම කලපලා ගන්න. හතර සතිපට්ඨාන විග්‍රහයක් අපි ඉස්සරහට කරමු. ඉතින් පින්වතුනි සමහර වෙලාවට ඉතින් හරිම මේ ඛේදනීයයි. ඒ සමහර දැන් පරිවර්තන කරලා තියෙන අවස්ථාවල් දැක්කහම ශාස්ත්‍රුන් වහන්සේගේ සද්ධර්මයේ පරිවර්තනය කරලා තියෙන හැටි දැක්කහම ඉතින් හරිම ඛේදනීයයි. ඊට වඩා මහා ගැඹුරු හරයක් තියෙන සද්ධර්මයේ මේ බොහොම උඩින් අල්ලගෙන ඉවරලා මේ බොහොම සරල විදියට තියෙනවා. ඉතින් මේක කියවලා නිවන් දකින්න නෙමෙයි සද්ධාව උපදව ගන්න නම් පුළුවන් බුදුහාඳුනු නමක් මේ වැඩි හිටියනේ කියලා. මෙලනම් කිසිම ක්‍රම වේදයක් නැහැ. නිවන් දකින්නවා කියන එක නම් මං හිතන්නේ ඒව තුලින් නිවන් දැකීම කියන එක නම් සිද්ධ වෙයි කියලා. ඒ කාන්තෙම මේ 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 සද්ධර්මයේ ඒව බලනකොට තියෙනදේ මට තේරෙන්නේ. මේ සද්ධර්මයේ කියන එක ඒ කාන්තෙම අරගෙන ආවේ මුඛ පරම්පරාවෙන් අරගෙන ආව නම් අරගෙන ආවේ රහතන් වහන්සේලා. මොකද ඒ රහතන් වහන්සේලාගේ සිත්වලට අපිට වගේ ප්‍රශ්න නැහැ නේද? ඈ රහතන් වහන්සේලාගේ ඒ සිත්වලට ගොඩාක් ඉඩ තියෙනවා. නැත්නම් හිතලා බලන්නකො දැන් ඔබගේ මේ ඔක්කොම රූප ටික ගන්න මොන තරම් ඉඩක් යනවද ඔකට? නේද? ඇස්සරෑර රූප ගන්න කොච්චර දවසකට රූප කීයක් නම් ගන්නවද? අපි එදම ගන්න එක රූපයක් ගන්න ෆොටෝ එකක් නේද? කොච්චර විතර ලොකු hard drive එකක් ඕනේ වේද දවසක් තුල ගන්න මේ පින්තූර ටික දාගන්න? ඒගොල්ල ඇහැ ඇරලා ඇහැ පිල්ලම ගහලා ආයි අරින වෙලාව එක ෆොටෝ එකක් නේද? ඔබ දවසකට ඇස් පිල්ලම් කීයක් ගන්නවද? ඒ ප්‍රමාණයට ෆොටෝ වදිනව නේද? දැන් කොච්චර memory එකක් ඇද්ද? ආයිද ওই ප්‍රශ්න නෑනේ රහතන් වහන්සේට. ඇයි? ඇරලා වැහුවට නිකන් ඇරලා වැහුණා විතරයි නේ ඒක ගියේ නෑනේ memory එකට. එහෙනම් memory එක free. නේද? එතකොට උන්වහන්සේට මේව දරා ගන්න පුළුවන්. මහා ධර්මස්කන්ධය දරා ගන්න පුළුවන්. එහෙනම් මේ ධර්මස්කන්ධය දරාගෙන තමයි උන්වහන්සේට අපිට මේක දුන්නේ. ඉතින් පස්සේ gantaruna කරපේක හොඳයි. නැත්තං එම් මොකද වෙන්නේ? රහතන් වහන්සේලා හීන වෙවි යද්දි ධර්මයත් හීන වෙනවා. ඉතින් දැන් ඒකේ තේරුමට එහෙම වෙලා තියෙනවා. ඉතින් ඒක හොඳට පේනවා දැක්කහම. ඉතින් උඩින් පල්ලෙන් මත ඉදිරිපත් කරපුවා තමයි ගොඩක් තියෙන්නේ කියලා. සමහර අවස්ථාවලදී. පාලිය නෑ එහෙම. පාලිය ඒ විදිහම තියෙනවා. ශාස්ත්‍රුන් වහන්සේගේ දේශනාව ඒ විදිහට ගෙනාවේ. පාලියනේ කටපාඩම් කරන් ආවේ. සිංහල වචන කටපාඩම් කරන් ආවේ නෑනේ. ඒක නිසා පාලිය එහෙම තියෙනවා. ඒක නිසා හොඳයි. යමේ අවබෝධ වෙච්ච කෙනෙකුට තේරුම් ගන්න පහසුයි මොනවද තියෙන්නේ කියලා. දැන් මේ කායානුපස්සනාව කියන එකේදී පිළිගන්න දැන් මේ තියෙනවා මේ ප්‍රශ්නයක් අහලා තියෙන මෙන්න මෙහෙම. සතර සතිපට්ඨානේ කායානුපස්සන කායේ කායානුපස්සනා කියන විට කාය දෙකක් සඳහන් වෙන්නේ ඇයි කියලා. ඒ වගේම අනිත් ඒවත්. එතකොට මේ කායේ කායානුපස්සී විහෙරති. පිළිගන්න අනුපස්සනාව කියන්නේ මොකක්ද? දැන් අනුපස්සනා කොටස් දෙනවා. අනිච්චානුපස්සනාව. අනිච්චානුපස්සනාව කියලා අනුපස්සනාවක්. ඊළඟට දුක්ඛානුපස්සනාව, අනත්තානුපස්සනාව. එතන අනුපස්සනා මේ. අනුපස්සනා කියලා කියන්නේ මොකද්ද? පින්වතුනි අපි මේ දෙයක් දැන් මේක මෙහෙම තේරුම් ගන්න පුළුවන්. අනිච්චානුපස්සනාව කියලා කියනකොට අනිච්චානුපස්සනාව වඩන්න ඕනේ මොකක් ගැනද? ලෝකේ ගැන. ලෝකේ පිළිපඳ අනිච්චානුපස්සනාව වඩනවා. ඒ කියන්නේ මොකද්ද? අනුපස්සන 95 කරලා දානවා. එතකොට අනිච්ච. එතකොට ලෝකය අනිච්ච ලෙස දකිමින් ඒ අනිච්චතාවයට 95ක් කරනවද? පහ කරනව මොනවද? චන්දරාගයක් තියෙනවා නම් අන්නේ චන්දරාගය පහ කරනවා. පස්සනා කිව්වේ චන්දරාගය පහ කිරීමට. ආයිසරය ලෝකයේ පිළිබඳ අනිච්චානුපස්සනාව කියලා කියන්නේ මොකද්ද? අනිච්චතාවයට අනුව ලෝකයේ තියෙන චන්දරාගය මක් කරනවද? පහ කළා දානවා.
අනිච්ච අනිච්චතාවයේ බලමින් අනිච්ච ස්වභාවයේ බලබලා බලබලා මොකද කරන්නේ? ලෝකයේ පිළිබඳ තියෙන චන්ද රාගය පහ කරලා දානවා. එහෙනම් දුක්ඛානුපස්සනාවෙන් මොකද කරන්නේ? ඈ දුක පිළිබඳ සිහි කර කර මොකද කරන්නේ? අර ලෝකයේ පිළිබඳ තියෙන චන්ද රාගය පහ කරලා දානවා. අනත්තානුපස්සනාවෙන් මොකද කරන්නේ? අසාර ස්වභාවය ගැන මෙනෙහි කර කර මෙනෙහි කර කර ලෝකයේ පිළිබඳ තියෙන චන්ද රාගය පහ කරනවා. එහෙනම් කායේ කායානුපස්සනාව කියන්නේ මොකද්ද? කය අනුව බල බල මොකද කරන්නේ? කයට තියෙන යම් චන්ද රාගයක් තියෙනවා නම් අන්නේ චන්ද රාගය මක් කරනවද? නැති කරනවා. කාය අනුපස්සනාවෙන් කරන්නේ ඔන්න ඕක. කය කෙරෙහි යම් චන්ද රාගයක් තියෙනවා නම් ඒකයි කිව්වේ කායේ කාය අනුපස්සී විහෙරති. මේ කය පිළිබඳ ඒ කයට අනුව යම් චන්ද රාගයක් තියෙනවා නම් ආන් ඒ චන්ද රාගය මක් කරනවද? දුරු කරනවා. කය දුරු කරන එක නෙමෙයි කියන්නේ. කය හැම දුරු කරන්න ඕනද කාගේවත්? කය දුරු කරන්න ඕනේ නැහැ. දුරු කරන්න ඕනේ මොකද්ද? කයට තියෙන චන්ද රාගය. කයට තියෙන චන්ද රාගය දුරු කරන්න නම් ක්‍රම මං හිතන්නේ 14ක් සාසුණු වාස දේශනා කළා දිනවන මතක හැටියට. ආනාපාන පබ්බේ. ඉරියාපත පබ්බේ. සති සම්පජන්නේ. ඊළඟට අසුබේ. ඊළඟට ධාතු මනසිකාරය. එතන පහයි. ඊළඟට නවසීවතික 9යි. එතන 9යි 5යි 14යි. එහෙනම් කයට අනුව බලාගෙන මේ කයට තියෙන චන්ද රාගයේ දුරු කිරීමේ ක්‍රමවේද 14ක්. සාස්ත්‍රුණ වාසේ දේශනා කළා තියෙනවා. ප්‍රඥා මට්ටමට අනුව ගැලපෙන එක ගන්න. පළවෙනි එක නම් හරිම අමාරු වැඩක්. පළවෙනි දේශනාව නම් ඒ 14 න් පළවෙනි එක නම් පින්වදෙනි හොඳටම ප්‍රඥාව මෝරහු පිරිසට විතරයි තේරෙන්නේ. හැබැයි පිරිස හිතාගෙන ඉන්නේ නම් මොකද? ඕනේ කෙකුට කරන්න පුළුවන් එකක් නේ ඕක. හරියට හරින්නේ ඇයි ඔය කියන විදිහට නම් ඕනේ කෙකුට කරන්න පුළුවන්. ඇයි හුස්ම ගන්න බැරි කාටද? ඈ? සෝ සතෝව අස්සසති කියලා හොඳට හුස්ම අදිනවා. පස්සසති කියලා පල්ලෙහාට දානවා. පින්වදෙනි දැන් ඕක පොඩි කෙකුටත් කරන්න බැරිද? හුස්ම ඇදලා පල්ලෙහාට දාන එක. ඒක අමතරව කරන් දින සිහියෙන් ඉන්නවා. මේ මම මේ හුස්ම දැන් ගන්නවා. මම දැන් පල්ලෙහාට ගන්නවා. හරි ඉතින් ඔහොම ක්‍රමවේදයක් තියෙන්න පුළුවන්. නමුත් මේ ශාස්ත්‍රුන් වහන්සේ නමක් එහෙම ක්‍රමවේදයක් දෙයි කියලා මට හිතන්න බෑ. ඇයි? මම ශාස්ත්‍රුන් වහන්සේ ගැන අබමල් රේණුවක් දන්නවා. ඒ දන්න ප්‍රමාණයට නම් මාගේ ශාස්ත්‍රුන් වහන්සේ නම් එහෙම දෙයක් කියන්න විදිහක් නෑ. ඊට වඩා මහා පරම ගම්භීර අර්ථයක් දුන්නේ. මම ඔබට ඒක පොඩ්ඩක් විග්‍රහ කරන්න. කතංච භික්කවේ කායේ කායානුපස්සී විහෙරති. ඉද භික්කවේ භික්කු අරඤ්ඤ ගතෝවා රුක්කමූල ගතෝවා සුඤ්ඤාගාර ගතෝවා නිසීදති පල්ලංකං ආපුජිත්වා උජුංකායන් පනිදාය පරිමුඛං සතෙන් උපට්ඨපෙත්වා. සෝ සතෝ වාසසති සතෝ පස්සසති. මෙන්න ක්‍රමවේදය දැන් දෙනවා උන්වහන්සේ. එතන මුලින්ම මොකද්ද කිව්වේ? නොකිය කියනවා ඉස්සෙල්ලා බණහපන්. බණහල සෝවන්නේ. ඔන්න ඕක තමයි මුලින්ම කරන්න තියෙන්නේ. සෝවන් හෝ අඩුම තරමේ සෝවන් මාර්ගයට පැමිණිලා ඉන්න ඕනේ. නැත්තම් මොකද වෙන්නේ? කරන්න තියෙන දේ දන්නේ නැහනේ. දැන් අද සුදු මහත්තුරුත් ඇවිල්ලා මේ භාවනා කරනවා නේ දානාපාන සතිය. සම්බුදු රජාණන් වහන්සේ නමක් ලෝතුරා බුද්ධ රාජ්‍යයට පත් වෙන්නේ ওই ආනාපාන සතිය වඩලා. මෙලෝ දහමක් දන්නේ නැති සුදු මහත්තයෙක් ඇවිල්ලත් ආනාපාන සතිය වඩනවනම් ඒක ශාස්ත්‍රුන් වහන්සේ දේශනා කරපු එක වෙන්න පුළුවන්ද? නෑ හුස්ම ගන්න එක හුස්ම පිට ගන්න එක වෙන ශාසනයක එකෙකුට කරන්න බැරිද? ඒ ගැන සිහිය පිටවගෙන. කෝ ප්‍රඥාව කොතනින්ද දැන් ප්‍රඥාව වෙන්නේ? කෝ ධම්ම විචේ වැඩෙන්නේ කොහෙන්ද? ධම්ම විචේ සම්බොජ්ජංගේ. හුස්ම හිලට පහලට දාලා කොහෙන්ද වැඩෙන්නේ ඕක? හොඳට හිතන්න පින්වදනේ. මේ මහා පරම ගම්භීර දෙයක්. මම ඔබට කියන්නේ මෙතන ඉන්න අයගෙන් 10% 1%කටවත් සමහරට බැරි වෙයි මේක කරන්න. ප්‍රඥාව වැඩෙන මට්ටමකට කල හැකි හැබැයි. ප්‍රඥාව වඩන්න. තේනා සන්නද්ධ වෙන්න තරමට කරගන්න පුළුවන්. දැන් එහෙනම් මේ සෝතාපන්න වෙච්ච කෙනා දන්නව ධර්මය. එයාට හැම මොකක් දුන්නත් කොස්කොලයක් දෙල්කොලයක් පෙන්වුවත් ඒකෙන් නිවන පෙන්වන්න පුළුවන්.
ඇයි දහසක් නයින් ප්‍රතිමන්විතයි ඒ කිව්වේ මොකද්ද දහහක් න්‍යායන් තියෙනවා නිවන් දකින්න දහහ කිව්වේ අනන්ත අප්‍රමාණ ප්‍රමාණයක් අපි දහහක් කියලා කියන්නේ ඒකනේ සාමාන්‍ය නේ මට දහහක් දේවල් තියෙනවා හිතේ ඒ කියන්නේ හරියටම දහහක්ද නෑ එහෙනම් මහා කප්පරක් තියෙනවා කියන්නේ ඒ කියන්නේ එහෙනම් දහසක් නයින් ප්‍රතිමන්විත තෝතාපන්න ඵලය එහෙනම් එහෙම දහම් න්‍යායක ගන්න පුළුවන් පුද්ගලයෙකුට සාස්ත්‍රුන් වහන්සේ කියනවා අරඤ්‍යගතෝ ලෝක සම්මතේ නම් ආරණ්‍යකට ඵලයක් කියලා නෑ අරණ්‍යෙට ගියට කමන්නේ හැබැයි ඊට වඩා තව ගැඹුරු අර්ථයක් තියෙනවා අරඤ්‍යගතෝ මොකද්ද අරණ රණ කියන්නේ මොකද්ද ඇලිලක් ගැටෙනවා ඇලිලක් ගැටෙනවා ඇලිලක් ගැටෙනවා රණකාමි හිත ඈ එහෙනම් අරණක් කරගනි එහෙනම් ලෝකේ අසාර යම් ප්‍රමාණයකට අවබෝධයි දැන් අරණක් කරගෙන ඉන්නේ හිත මම මේ කෙටියෙන් මේවා කියන්න මොකද මේවා විග්‍රහ කරන්න තියෙන ඕනේ තරම් ඉස්සෙල්ලා ඊළඟට රුක්ක මූලගතෝවා රුක්ස මූලයක් වගේ හෙල්ලෙන්නේ නැහැ මොනවටද අටලෝ දහමට හෙල්ලෙන්නේ නැහැ මුළුමනින්ම නෙමෙයි යම් ප්‍රමාණයකට හෙල්ලෙන්නේ නැහැ ඇයි සෝතාපන්න කෙනෙක් මේ රුක්ස මූලය කියන්නේ ඒකට ගහ දැන් පොල් ගස් හුලං හමනකොට මොකද වෙන්නේ එහාට මෙහාට යනවා නේද අඩි 10 15 වැනෙනවා මෙහාට මෙහාට නමුත් මුල සෙලවෙන්නේ නැහැ මුල හෙල්ලුණොත් ගහයි වරේ නේද අන්න රුක්ක මූලගතෝවා ශුන්‍යාගාරගතෝවා මොකද කරන්නේ හිස්බිමක් කරගන්නවා නැත්තම් මොකද වෙන්නේ ජනී ජනයාගෙන් ආඩ්‍ය වුණොත් එහෙම ජනී ජනයාගේ පැමිණීමෙන් මොකද වෙන්නේ හිත අනේට යනවා මෙහෙට යනවා මෙහෙට යනවා මෙහෙට යනවා මෙහෙට යනවා ඉවරයක් නැහැ දැන් මේක හිස් භූමියක් කරගන්න හිස් භූමිය හිස් භූමියට මොනවද කරන්න ලේසි භූමිය හිස් නම් ගේ හිස් නම් ලේසි නේද ඔබට අවශ්‍ය විදිහට කේ හදාගන්න. ඒ ගොඩාක් බඩු තියෙනවා නම් මොකද කරන්නේ? ලේසි නෑ නේද ඒක හදාගන්න. එහෙනම් හිස්බිමක් තමයි ඕනේ. හිස්බිමක් කිව්වේ මොකද්ද? අර ලෝකේ දැඩි ලෙස අල්ලගෙන ඉන්න කෙනෙක් නම් කිසිම අවබෝධයක් නැතුව නම් මේ දෙයට බැහැලා තියෙන්නේ. ඒකට මොකද වෙලා තියෙන්නේ? ඒකගේ හිතේ මේක දුවවන්න විදිහක් නෑ. නේද? ඒක හරියට මොකද්ද? ටේප් කරපු කැසට් පටියක් උඩින් නැවත ඒ කැසට් එකට තව එකක් රෙකෝඩ් කරනවා වගේ. ඒ කැසට් එක හිස් නම් මොකද වෙන්නේ? ලේසි මේක යවන්න. අන්න ශුන්‍යාගාරගතෝ. දැන් නිසීදති පල්ලංකම් ආපජිත්වා. නිසියාකාරකින් පළඟම් බැඳගෙන කියලා කියනවා. නිසීදති පල්ලංකම් ආපජිත්වා කියේ මොකද්ද? පල්ලංකේට ඇවිල්ලා පල්ලංකේ කිව්වේ මොකද්ද? 15 අංකේ. අධික මාන්නාධික වීනේ නැතුව මේ එකක්වත් කරන්න බෑ සාමාන්‍ය මිනිස්සෙකුට. සෝතාපන්න ඵලයට පත් වෙච්ච කෙනෙක් තමයි පිංගුතුනි සතර සතිපට්ඨානේ වඩන්නේ. දැන් මොකද වෙන්නේ? අර මහා ඉහෙලින් ඉන්නේ නැතුව පල්ලංකේට වහිනවා. පල්ලංකේ කිව්වේ මොකද්ද? 15 අංකේ. 15 අංකේට බහැලා. 15 අංකේ. ඒ කියන්නේ මානෙ දුරු වෙන මට්ටමටම බහැලා. කිසිම මානයක් නැතුව. මානෙකින් හිටියොත් එහෙනම් මොකද වෙන්නේ? මට මෙතන ඉඳ ගන්න බෑ. ඈ මෙතන මේ මෙතන ඉන්න බෑ මට ඈ ඈ ඔය මොකද කරන්නේ අයින් වෙන්න උතනේ ඈ මේ මානෙට ඇවිල්ලා දැන් එයාට පුළුවන් ද මේ වැඩ කරන්න මල කරදරයක් මේ කපුට කෑ ගහනවනේ ඈ මුකුත් කරගන්න බෑ අධික මානෙට ඇවිල්ලා එහෙනම් මොකද වෙන්නේ 15 අංකයට බැහැලා ඉවර වෙලා නිසීදති පල්ලංකම් ආවජිත්තා 15 අංකයට බැහැලා ඉන්නවා කොහමද උජුං කායම් පනිදාය උජුං කායම් කිව්වේ මොකද්ද කාය උජ්ජුකතාවේ පිගුදින බද කියන්නේ නම් උඩු මේ මේ උඩුකය ඍජුව තියාගෙන කියලා. උඩුකය ඍජුව තියාගෙන කියලා බුදුහාඳුරු කියලා නැහැ. බුදුහාඳුරු කිවි උජුං කායං පනිදාය. උජුං කායං කිවි උඩුකයට නෙමෙයි. කය ඍජු කරගන්න කියලා. එහෙනම් හරිනම් කියන්නේ මොකද්ද? උජුං උද්ද කායං පනිදාය කියලා. උඩුකය ඍජු කරගන්න නම්. නැවත උන්වහන්සේ දේශනා කළා තියෙන්නේ මොකද්ද? උජුං කායං. ඒ කියන්නේ මොකද්ද? කාය උජ්ජුකතාවය කියලා උන්වහන්සේ දේශනා කළා තියෙනවා. ඒ කියන්නේ මොකද්ද? කය ඍජුව තියාගන්න. මොනවාද ඔය කය? කයෙන් මොනවද වෙන්නේ? වංකනේ අවංකයි. ඒ කියන්නේ මොකද්ද? කයෙන් වැරදි නැහැ. කය ඍජුයි. ඈ ඊළඟට වචනයෙන් වැරදි නැහැ. ඒව ඔක්කොම ඍජුයි. බොහොම ඍජු පුද්ගලෙක් දැන්. උජුං කායං පනිදාය. ඊළඟට පරිමුඛං සතින් උපට්ඨ වේත්වා. දැන් මොකද කරන්නේ? කට වටේට සිහිය පිටව ගන්නවා කියලා කියනවා. ඇයි පරිමුඛං? පරි කියන්නේ මොකද්ද? වටේ. මුඛං කියන්නේ මොකද්ද? කට. ගැලපෙනවනේ නේද ගැලපුණා නම් මොකද කරන් තියෙන්නේ ගන්න වටක් ගහලා
කට වටේට හිය පීටව ගන්න කියලා. කට වටේට හිය පීටවගෙන නිවන් දකින්නලු. එහෙනම් මොකද්ද මේ පරිමුඛං සතෙන් උපත්ත වෙත්වා කියන්නේ? පිටුදෙනි මේ පරිමුඛං කියලා කියන්නේ මොකද්ද? මුඛ්‍ය වූ පරමාර්ථය. දැන් ඔය ලංකාවේ කතාවල හැදේ පරමුඛ ඇත්තු. කාටද පරමුඛ ඇත්ත කියන්නේ? ප්‍රමුඛයා. පරමුඛයා කියන්නේ කාටද? ප්‍රමුඛයා. ගමේ නායකයාට කියනවා මොකද්ද? පරමුඛ ඇත්තු. ප්‍රමුඛයා. එහෙනම් පරිමුඛං සතෙන් උපත්ත වෙත්වා. මොකද්ද? ප්‍රමුඛයාගේ හිත පිහිටෝ සිහ පිහිටෝ ගන්න. මොකද නිවනේ? හේවත් කර්මස්ථානේ. තමන් මේ වඩන්න යන කර්මස්ථානේ හිත පිහිටෝ ගන්නවා. දැන් මොකද කරන්නේ? ඔන්න දැන් කියනවා පිංගුතනි කරන්න ඕනේ දේ. කරන්න ඕනේ මොකද්ද? සෝ සතෝව අස්සසති. ඒ කියන්නේ මොකද්ද? සිහියෙන් ඉඳගෙන ඇසුරු කරන්න. මොනවාද දැන් ඇසුරු කරන්න ඕනේ? සද්ධර්මය. ඒ කියන්නේ මොකද්ද මේ සේනා සන්නද්ධ කරන්න. හරියට ගැලපෙනවා දැන් ගන්නට. සේනා සන්නද්ධ කරන්න ඊළඟට මොකද්ද? සතෝව පස්සසති. සන්නද්ධ කරපු හේවායින්ගෙන් හතුරාව විනාශය කරන්න, පරාජය කරන්න. අන්න සතෝව පස්සසති. ඊළඟට මොකද්ද? දීගං වා අස්සසන්තෝ. මේක තමයි කර්මස්ථානේ කරන්න ඕන එක. දීගං වා අස්සසන්තෝ. දීගං අස්සසාමීති පජානාති. ඒ කියන්නේ දීර්ඝව ඇසුරු කර කර දීර්ඝව තියෙන කුණු තියෙනවනම් ඒ ඔක්කොම මක් කරන්නද? පහ කරන්න. يعني සමහර දැන් තියෙන්න පුළුවන් මේ ටිකක් වැඩිපුර යුද්ධ කරන්න ඕනේ තැන්. එහෙම තැන් තියෙනව නේද? කෙනෙකුට දෙන්න පුළුවන් මට ඔය ස්පර්ශය ගැන එහෙම එච්චර නැහැ. කන්න නම් මං ආසයි මොනවා වුණා. ඈ එහෙනම් දැන් මොකද වෙන්නේ? ඒ කන කෑමලත් මම මේ බනිස් කන්න තමයි ගොඩක් ආස. ගල් බනිස් නම් ප්‍රශ්නයක් නැහැ. ආදි වශයෙන් හිතන. එහෙනම් දැන් ගල් බනිස් වලට වඩා දාන්න ඕනේ මොකද්ද? බනිස් වල තමයි එෆර්ට් එක. එහෙනම් මොකද්ද මේ වෙන්නේ? මේ හුස්මත් එක්ක මොනවද තියෙන්නේ කාටද දෙන්නේ? හ්ම්. එහෙනම් මොකද්ද මේ බනිස් කන්න නම් ආසම. දැන් මොකද්ද කරන් තියෙන්නේ? එහෙනම් දීර්ඝව දහම් කාරණා ඇසුරු කරනවා බනිස් ගැන. මක් කරගන්නද? ඈ ඒ බනිස් ගැන කියන්නේ ඒ ආහාරය Tamanට ගන්න තියෙන දැන් ක්‍රමවේදය දන්නවනේ. මොකවමද මේක කරකිලා එන්නේ කියලා. ඒක දන්නේ සෝතාපන්නයනේ. එහෙනම් දැන් මොකද වෙන්නේ? ආන්න එතනදි දීර්ඝව දහම් කාරණා ඇසුරු කර කර අර දීර්ඝව තියෙන දැඩිව ඇලිලා තියෙන කුණු පැල්ලම් ඔක්කොම මක් කරනවද? ඉවත් කරනවා. නැත්නම් අර යුද්ධ කරනවා. අමාරුම යුද්ධ ටිකක් ඒ ටිකත් කරනවා. ඊට පස්සේ කෙටියෙන් තියෙනවන රස්සං වාස්සසන්තෝ. ඈ? කෙටියෙන් තියෙනවන පොඩි පොඩි ආකාරයට තියෙනවන. මොකද කරන්නේ? පොඩි පොඩියට දහම් කාරණා මේ සුළු සුළු දහම් කාරණා මෙනෙහි කර කර ඒව පහ කරලා දානවා. එහෙනම් මෙන්න මේක තමයි කරන්න තියෙන්නේ. මේක තමයි කර්මස්ථානේ. මොනවද? සිහියෙන් දහම් ඇසුරු කර කර සිහියෙන් ඒ දේවල් පහ කරනවා. එතකොට දීර්ඝව ඇසුරු කරන්න අවශ්‍ය තැන් තියෙනවා නම් දීර්ඝව ඇසුරු කර කර අර දීර්ඝව තියෙනේව පහ කරනවා. ඒ කියන්නේ දැඩි ලෙස කාවැදිලා තියෙනේව පහ කරනවා. කෙටියෙන් පහ කරන්න ඕනේ ඒවත්. ඒ කියන්නේ මේ පොඩි පොඩි දේවල් තියෙනවා නම් අර පුංචි පුංචි දහම් කාරණා ඇසුරු කරගෙන ඒව පහ කරනවා. දැන් මේ ක්‍රියාවලිය කරාම පින්වතුනි ධර්මයේ අසුරු කිරීමෙන් සේනා සන්නද්ධ වීමත් ඒ යුද්ධය තුලින් පරදින සේනාව මක් කරනවද අයින් කර දැමීමත් නේද මේ සිද්ධිය යන්න තියෙන්නේ. එක පැත්තකින් සේනා සන්නද්ධ කර කර අනිත් පැත්ත පරද්දනවා. ඕක තමයි දැන් කරන්න තියෙන්නේ. එහෙනම් සතෝව අස්සසති සතෝ පස්සසති. සිහියෙන් ඉඳගෙන මේක ධර්මයේ මෙනෙහි කරන්න. ඉතින් ඔබට කරන්න තියෙන්නේ ඒකයි. එහෙනම් ආනාපාන සතිය වඩනවා කියලා මොකද්ද කරන්න තියෙන්නේ? සිහියෙන් ඉඳගෙන මේ සද්ධර්මයේ මෙනෙහි කරන්න. ඒ මෙනෙහි කරනකොට ඔන්න දැන් එකක් එනවා. මේ කර්මස්ථානයට අනුව කායානුපස්සනාවේ වඩන්න තියෙන කරුණු දෙකයි. හැබැයි මේ කර්මස්ථානයේ තමයි වඩන්න ඕනේ. මොකද්ද? සිහියෙන් ඉඳගෙන දහම් කාරණා ඇසුරු කර කර සිහියෙන්ම ඒව පහ කරලා දානවා තමන්ගේ තියෙන කුණු. ඒක තමයි දැන් මේ කරන කාර්යය. එතකොට දීර්ඝ තැන් එහෙම තියෙනවා නම් මොකද කරන්නේ? දීර්ඝව ඇසුරු කරනවා. දීර්ඝව ගැඹුරට කල්පනා කර කර ගිහිල්ලා මොකද කරන්නේ? ඒ එතනින් මුල උදුරලා දානවා. ඒක අයින් කරලා දානවා. ඔය පොඩි පොඩි තැන් තියෙනවා නම් මොකද කරන්නේ? ඒවා මේ පොඩි පොඩියට දහම් කාරණා මෙනෙහි කරගෙන මේ මහා ගැඹුරට යන්න දෙයක් නැහැ. එහෙම මෙනෙහි කළා. ඒක අයින් කරලා දානවා. මේ දිහ කොහොමද කරන්න ඕනේ? ඔන්න පටන් ගන්නවා දැන්. දැන් මේ කියපු කරුණු තුනෙන් එකක් තමයි දැන් ඔබ කරන්න ඕනේ ඉස්සරහට. හරි දැන් ඔන්න පටන් ගන්නවා කරන්න ඕනේ එක මොකද්ද?
මොකද ඉතුරු කොටස? කාය සංඛාර නෑ sorry සබ්බ කාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්කති. ඔන්න පටන් ගත්තා. දැන් ඉතින් මේවට ඉතින් කියනවා මොකද හුස්ම නැමති කාය ආදි වශයෙන් දේවල්. ඒකත් හා කියලා තියන්න ඔබ පැත්තකින්. දැන් මෙන්න මේ කියන එක හොඳට ඔළුවට ගන්න. මම මේක කියන්නේ නැතුව හිටියේ පින්වතුනි මෙච්චර කාලයක් මේ ගැඹුරු සද්ධර්මයේ තේරෙන්නේ නැහැ කිව්වා. දැන් යන්තම් තේරේ. ඇයි දැන් අපි පටිච්ච සමුප්පන්නව ගොඩාක් දේවල් කතා කරලා දැන් අපි දන්නවා මේ මන කරන සෙල්ලම. ඔන්න දැන් බලන්න. මොකද්ද? සබ්බ කාය පටිසංවේදී. දැන් මේ සිහියෙන් ඉඳගෙන බලන්න ඕනේ මොකද්ද? සබ්බ කාය පටිසංවේදී. මේ සියලු කායන් චන්දරාගයෙන් බැඳී පවත්වාගෙන යන ක්‍රමය හොඳට බලන් ඉන්න. මොනවද සියලු කායන්? හුස්ම නැමැති කායද සියලු කායන් කියන්නේ? අර්ථනම් ගන්නලා තියෙන්නේ එහෙමයි. සබ්බ කාය කිව්වම ඔබ හොඳටම දන්නවනේ සබ්බ කාය කියන්නේ සියලු කාය කියන එක. සබ්බ කියන්නේ සියලුනේ. එහෙනම් සියලු කාය කියලා ශාස්ත්‍රුන් වහන්සේ දේශනා කරපු එකට හුස්ම නැමැති කාය කියලා හරියනවද? එහෙනම් මොනවද මේ සියලු කාය? චක්කු කාය, රූප කාය, සෝත කාය, සද්ද කාය, ගාන කාය, ගන්ධ කාය, ජීවහා කාය, රස කාය, කාය කාය, පොට්ටබ්බ කාය, මනෝ කාය, ධම්ම කාය. ඔය තියෙන සියලු කායන් දැන් බලන්න මොකද්ද? සබ්බ කාය පටිසංවේදී. වේදී කියලා කියන්නේ වේදේ කියන්නේ පින්වතුනි පැවැත්මට. වේදේ කියන්නේ පැවැත්මට. එහෙනම් සබ්බ කාය පටි කිව්වේ චන්දරාගයෙන් බැඳෙනවට, සංකීවේ අවිද්‍යා තෘෂ්ණා සහිතව. එහෙනම් මොකද වෙන්නේ? මේ සියලු කායන් අවිද්‍යා තෘෂ්ණා සහිතව චන්දරාගයෙන් බැඳී පැවතීම දිහා බලාගෙන ඉන්නවා. දැන් ඕකට කිව්වොත් එම හුස්ම නැමැති කාය කියලා. ඉතින් නිවන බොහෝ දුර නේද? අද ආනාපාන සතියෙන් වැඩක් නැති වෙලා තියෙන්නේ ඔන්න ඕක නිසා පින්වතුනි. හුස්ම නැමැති කාය දිහා නේ බලන් ඉන්නේ. මෙච්චර යුද්ධයක් කරන වෙලාවේ යුද්ධ තියෙන්නේ එතන නේද? මොකද්ද යුද්ධේ? චක්කු කාය, රූප කාය. මොනවද? ඇහැ රූපත් එක්ක එකතු වෙලා චක්කු විඤ්ඤාණ හදහද මොකද කරන්නේ? මේ පැවැත්මට ආධාර කරනවන්න. අන්න ඒක දිහා හොඳට බලාගෙන ඉන්න. ඒකයි කිව්වේ කයට අනුව කයට තියෙන චන්දරාගය නැති කරන්න කියලා. මොකද මේ කය කියන්නේ මහා අනර්ග වස්තුවක් කියලා හිතන් ඉන්නේ ඇයි? ඇහැයි රූපයයි එකතු වෙලා මොනවද දෙන හින්දාද? ආයතන හදලා දෙන හින්දානේ. ඒකනේ මේ මම හැදිලා තියෙන මේ මේ කය නැත්තම් එහෙම මොනවද? ඈ? කය නැත්තම් රූපවලත් ඉවරයි කියලා. එහෙනම් කයට මහා අමුතු චන්දරාගයක් හදාගෙන ඉන්නේ ඇයි? ඔන්න ඔය කරුණ නිසා. එහෙනම් චක්කු කාය, රූප කාය. ඇහැයි රූපයයි ඔය දෙකල්ල එකතු කරගෙන චක්කු විඤ්ඤාණ හදලා ඒක මනේ ස්පර්ශ කරලා මෙන්න මේ අවිද්‍යා තෘෂ්ණා දෙකෙන් පවත්වගෙන යනව නේද? ඔන්න ඕක හොඳට බලන්න. ඊළඟට කනයි ශබ්දයයි සෝත විඥානයයි හැදිලා අවිද්‍යා තෘෂ්ණා දෙකෙන් බැඳිලා පවත්වගෙන යනව නේද? ඔන්න ඕක හොඳට බලන්න. ඒකයි කිව්වේ මහා ප්‍රඥාවක් ඕනේ මේකේ මෙන්න මේක තුල කාය අනුපස්සනාවෙන් ඉන්න. අනිත් 13ම ඕනේ නැහැ මේක කරගන්න පුළුවන්. දැන් මේක ඉස්සෙල්ලා කතා කළේ ඕක ගැන නේද? ඉන්ද්‍රිය වහගෙන ඉන්න කියලා කිව්වේ. ඇයි? බස් එකේ අර මිනිස්සෙක් අර මේ ගෑන ළමයෙක්ට මොන හරි දෙයක් කරන්න උත්සාහ කරනවා කියන එක තුල බලන් ඉන්න කිව්වේ මොකද්ද? ඒ ක්‍රියාදාමය නේද? එතකොට ඒකගේ මොකද්ද මේ? ඈ? ඒක මේ අර ඉන්ද්‍රියක් ඇරලා නේ ඉන්ද්‍රියක් වහල්කමේ යොදවගෙන ඒ ඉන්ද්‍රිය මක් කරනවද? ආයතන බවට පත් කරන්න ධර්ම වැරපිළිවෙල ඔබ බලාගෙන ඉන්නේ. එහෙනම් දැන් ඔබ සිහියෙන් ඉන්නවා මේ කය පිළිබඳ. කොහොමද කය පිළිබඳ සිහියෙන් ඉන්නේ? දැන් නාසයයි ගන්ධයයි නේද? ගාන කාය, ගන්ධ කාය. ඈ එන්නේ තවර මොකද? ගාන කාය, ගන්ධ කාය එකතු වෙලා ඒකට ගාන විඥාන වැහැලි වෙලා අන්න මොකද කරන්නේ? මෙන්න ගාන මේ පවත්වගෙන යනවා මෙන්න. චන්දරාගෙන් අවිද්‍යා තෘෂ්ණා දෙකෙන් බැඳලා චන්දරාගෙන් පැවතිලා යනවා. පවත්වගෙන යනවා. මේ ක්‍රමවේදී හොඳට බලන් ඉන්න.
මේ වෙන විදිය. ඇහැට රූපයක් දැකිනකොට ඔබ දැන් බලාගෙන ඉන්නේ. ඒකයි කිව්වේ සතර සතිපට්ඨානෙ ඉන්න කියලා. සතර සතිපට්ඨානෙන් එළියට බැස්ස කියන්නේ මොකද්ද? ඇහැ ඔහේ තියෙන ඇහැ මේ කියන්නේ ඒ පිළිබඳ හිතන්නේ නැතුව ඉන්නකොට මොකද වෙන්නේ? දන්නේම නැතුව අනිත් පැත්තෙන් ඇවිල්ලා ඇහැ අරක් අරගෙන. අනිත් පැත්ත කිව්වේ කවුද? හතුරු. ඈ? හතුරු ඇහැ අරක් අරගෙන දැන්. ඌ මොකද කරන්නේ? හතුරු ඒ පැත්තෙන් රැස් කරනව මොනවද? ඒගොල්ලන්ගේ කට්ටිය. දැන් මේ වෙලාවේ ඔබ කන අරගෙන මොකද කරන්නේ මේ? ඈ? ඔබ අරගෙන දැන් මේ අපේ පැත්තේ කට්ටිය හදනව නේද? ඒක තමයි ඔබ මේ කනින් දැන් කරන්නේ. දැන් තව කෙනෙක් අද මේ වෙලාවේ මොකද? පාටි එකට ගිහිල්ලා මක් කරනවද? පාටි එකේ සින්දුවක් අහනවා. නැත්නම් ගෙදර ඉඳගෙන සින්දුවක් අහනවා. ඒකෙන් මොකද්ද මේ? ඒ කියන්නේ අර අනිත් පැත්තේ කට්ටිය සෙන් එක ඇරලා. ඇරලා ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ආයුධ සන්නද්ධ කරනවා. ඒකත් ලොකු සන්නද්ධ කිරීමක්. ඉතින් ලේසි වැඩක්ද පිංගුදින අනාදිම සංසාරේ ඉඳලා සන්නද්ධ කරපු මහා මේ ආමිහක එක තමයි මේ යුද්ධ කරන්නේ මේ මේ ආත්මෙදී ඔබ. ඔන්න හොඳට දැන් මේ අවස්ථාව තේරුම් ගන්න. එහෙනම් පිංගුදින ඔන්න ඔය ආකාරයට හැම කායක්ම මේ කරන සිදුවීම් මාලාව. දැන් මේ මේක අන්තිම මොහොතේ කියන්න වෙච්ච එක හරිය පාඩුයි. මොකද ඔබ ටිකක් වෙහෙස සහිත වෙන්නේ නැති. උදේ ඉඳලා වැඩ කළ මහන්සියලා. ඒක නිසා මේක නැවත නැවත අහන්න. පින්වතුනි කායානු මේ කායානු පස්සනාව දේශනා කරන්න කියලා දැන් මේට අවුරුදු 4 ක ඉඳලා අහනවා. දේශනා කලේ නැත්ද පින්වතුනි කළා නම් මේකේ තියෙන හරය ඔබට වැටහෙන්නේ නැහැ. ඒ වැටහෙන ක්‍රමක් ක්‍රමානුකූලව මේක නැగిලා එන්න ඕනේ. ඒ නැగిලා එන්න නම් ඔබ පොදුර පටිච්චසමුප්පන්නෝ මේ හිදුවෙන දහම් නියාමයේ දකින්න ඕනේ. දැන් ඔබට තේරෙනවා ඇහි රූපය එකතු වෙලා චන්දරාගයෙන් බැඳෙන ඉවරෙලා අවිද්‍යා තෘෂ්ණාත් එක්ක පවත්වගෙන යන හැටි. ඒක නිසා තමයි මේ කය ඔබට ඔච්චර වටින්නේ. එනං අන්න එක හොඳට සිහියට අරගෙන ඒ චන්දරාගය තමයි ඔබ මක් කරන්නේද පහ කරන්නේ. ඒක පහ කරපු ගමන් මොකද වෙන්නේ? කයට තියෙන චන්දරාගය ඉමේ මක් කළා යනවද? නැති වෙලා යනවා. එනං ඒක දීර්ඝව බලන්න ඕනේ ඒවා මොනව කරන්න ඕනේද? දීර්ඝව වහින්න ඕනේ. ඒ කියන්නේ දීර්ඝව දහම් කාරණා ඇසුරු කරගෙන ඒක පහ කරලා දාන්න ඕනේ. මේ ඔක්කොම සිහියෙන් ඉඳගෙන කරන්න ඕනේ. ඒකයි සතෝ වාසසති සතෝ වාසසති සිහියෙන් ඉඳගෙන කරගෙන ඇසුරු කරගෙන සිහියෙන් ඉඳගෙන පහ කරන්න ඕනේ. ඊළඟට කියනවා පස්සම් භයං කාය සංකාරං. පස්සම් භයං කාය සංකාරං අස්ස සිස්සාමේති සික්කති. ඔන්න ඊළඟට ඔය දෙක විතරයි කරන්න තියෙන්නේ. ඉතින් මම අද මේ දෙක කියන්නම්. ඔබ උත්සාහ කරලා බලන්න කරන්න පුළුවන්ද කියලා. ඉවරයක් ආපු වෙලාවක විනාඩි 10ක් අරගෙන නිකන් කරලා බලන්න. ඔබ කොහේ හරි යනකොට වාහනේ ඉඳගෙන නම් යන්නේ. ගෙදර ඉන්නකොට මොන හරි එකක් බලාගෙන නම් ඉන්නේ. ආහාරයක් දිහා බලා දැක්කනම් එහෙම ඇහැ ගැටුණා නම් එහෙම. පොඩ්ඩක් ඒ ගැන බලන්න. ඒ මොහොතකට කායනුපස්සනාව වඩන්න. හිතලා බලන්න වින්දුනි මේක හොඳට වැඩිලා ආවට පස්සේ. කයට හෙන ගිහිල්ලා ගියත් කමන්නෑ කියන தත්ත්වෙට තමන්ගේ හිතේන එක මොන තරම් හයියක්ද කියලා. ඔබගේ මූණේ මේ පුංචි විවිලක් ආහම කී වතාවක් නම් ඕක ගිහිල්ලා බලනවද කන්නඩියේ? කය හින්ද මොන තරම් තැවෙනවද දැවෙනවද? කායානුපස්සනාව හොඳට වැඩෙන කෙනාට ආයේ ඒවැ කිසි ගානක් නැහැ. ඒ කියන්නේ නාන් නැතුව ඉන්නවා කියන එක නෙමෙයි. නාන් නැතුව ඉන්නවා කියන එක පෙරේතකමක්. පෙරේත ගතියක්. පිළිසිඳුට ඉන්නවා. සෙන් ගහන්න නැතුව ඉන්නවා නෙමෙයි. ගඳ නම් සෙන් ගහනවා. ගඳ හින්දයි සෙන් ගහන්නේ. නැතු අනිත් කෙනෙක්ව මුලාවේ දාගන්න ඇදලා ගන්න නෙමෙයි සෙන් ගහන්නේ. ගඳින්ද. ගඳ බව දැනගෙන තමයි සෙන් ගහගෙන යන්නේ. ඔය මට්ටමට තමන් එනවා. මේ අතපය කැඩිලා යනවා මූණු පිච්චිලා යනවා. දන්නවා යථා ස්වභාවය මොකද? ලොකු වටනකමක් නැහැනේ. යම් දෙයක ලොකු වටනකමක් තියෙනවා නම් තමයි පින්වදින ඔබ ඒකට ඇලෙන්නේ ගැටෙන්නේ ඔක්කොම වෙන්නේ. දුක් සහිත දුක් අඳෝනා ඔක්කොම කරන්නේ. උදේට වැසිකිළියට ගිහිල්ලා දාන අසුචි පිඳ හෙන ගහල ගියත් ඔබට ප්‍රශ්නයක් තියෙනවද? ඈ ඔබ කෝල් කරලා අහනවද ඔය මේ ඔය දරණ මේ කම්පැනි වලින් මේ දැන් කොහෙද මගේ එක? දැන් මොන වගේද ඒකද? දැන් කමක් වුණාද ඒක? ආදි වශයෙන් අහන්නේ නෑනේ. ඇයි? අතෑරිය හෙන ගහල ගියත් කමන්නේ දැන් එතනින් එහාට. එහෙනම් හිතන්නකෝ මේ කයෝ බොයි විදිහට අතෑරියහම. කොණ්ඩේ ගියයි කියලා ආයි යන්න ඕනේද පිංගුදෙන් ලක්ෂ ගානක් දීලා කොණ්ඩේ හිටව ගන්න? ඈ මුණ පොඩ්ඩක් පිච්චුනා කියලා ප්ලාස්ටික් සර්ජරි කරගන්න යන්න ඕනේද? ඉතින් මේ ශාස්ත්‍රීය සාසනෙක දින වටනකම් බලන්න.
ඔබ දැවෙන්නේ නැහැ, තැවෙන්නේ නැහැනේ. එතනට ගේන්න. උපරිම උත්සාහ කරන්න එතනට එන්න. එහෙනම් සබ්බ කාය පරිසංවේදී අසසීසාව දික්කති ඒක කළා. ඊළඟට මොකද්ද? පස්සම් භයං කාය සංඛාරං. මේක අපි තවදුරටත් ඉස්සරහට කතා කරනවා. දැන් දැන් පින්වතුනි මේ මේ මෙතනින් අපි මේ දැන් කාලෙක ඉඳලා කරගෙන යන එකම දේශනා නැවත නැවතත් කරගෙන ටිකින් ටික අඩියෙන් අඩිය ඉස්සරහට යනවා. මොකද හේතුව අනිත්‍ය දුක්ඛනත් අපි විග්‍රහ කළා කාලයක් තිස්සේ. විවිධාකාරයෙන් විග්‍රහ කළා. ඒ විග්‍රහ කලේ කොතනට එන්නද? සෝතාපන්න ඵලයට එන්න. දැන් සෝතාපන්න ඵලයෙන් එහාට දිග විග්‍රහ කරගෙන යනවා මේ ටිකින් ටික. ඒ කියන්නේ මේ වැහුවා කියලා සෝතාපන්න වෙන්න බෑ කියන එක නෙමෙයි. සෝතාපන්න වෙන ඕනෙටවත් වැඩි මේ ටික. දැන් ටිකින් ටික ඉස්සරහට විග්‍රහ කරගෙන යනවා. ඒකයි කියන්නේ ධර්මිය විසින් ධර්මිය පතුරවන. මං උනත් පින්වදිනේ මේ කිසි දෙයක් plan කරලා ඉල්ල කිසිම ඒවා කරන්නේ නැහැ. ඔබ මට කිව්වොත් එහම අහවල් දේශනාව කරන්න කියලා මං ඒකට කැමති නැහැ. ඇයි? ධර්මිය විසින් ධර්මිය පුරවන සංකල්පයක් තියෙනවා. හේතුවක් නිසානේ බණ කියන්නේ. නේද? ඒකටත් හේතු ප්‍රත්‍යයක් තියෙන්න ඕනේනේ. දේනම් මමත් කවදාකවත් එකක් මේ අරුම ධර්මයේ මේ මේ මේකක්වත් බලලා ඉන්නේ නැහැ. මේ අහලා තියෙන ප්‍රශ්න මොනවද කියලාවත් බලලා ඉන්නේ නැහැ. මෙතනට ඇවිල්ලා තමයි බලන්නේ. එතන ඒ වෙලාවට අදාළ මොනව මං හිතාගත්තොත් එහෙනම් මේ ප්‍රශ්නේ අද උත්තර දෙනවා කියලා. නමුත් හේතුට අනුව තමයි ඵලය නැගින්නේ. මම මේවා කොච්චර හිතන් හිටියත් මේවා කරනවා කියලා ඒව නෙමෙයි අන්තිමට කියලා තියෙන්නේ. කියලා තියෙන අදාළ කාරණා ටික තමයි දැන් කියාගෙන යන්නේ. ඒක නිසා හතර සතිපට්ඨානෙ මෙතනින් එහාට දිගින් දිගටම කතාවේ. පටිච්චසමුප්පාදේ හරහා හතර සතිපට්ඨානෙ. අඳුම තරමේ දේශනා 20ක් විතර අහද්දි. ඔන්න ඔබට තේරෙන්න පටන් ගන්නේ හතර සතිපට්ඨානෙ සාස්ත්‍රුන් වහන්සේ දේශනා කරපු දේ. මොකද විවිධාකාරයෙන් දේවල් අදා කියනවා. දැන් ඔබ දන්නවා උපාදානස්කන්ධ ගැන. දැන් උපාදානස්කන්ධ කරේල්ලගෙන ඉන්න වැඩේ දාද මැණික්ක. ඒ වගේම මේ පටිච්චසමුප්පාද දහම් නියාමයේ කොහොමද යන්නේ කියන එක ගැන දැන් කතා කරගෙන යනවා. ඒවා පුළුවන් තරම් අහන්න. දැන් අපි මේ පොඩ්ඩක් ඔළුව දැම මොකටද? කාය අනුපස්සනාවට. ඒක තමයි අමාරුම දන්න තමයි ඔළුව දැම්මේ. දැන් මේ කාලෙක ඉඳලා අහන ප්‍රශ්නයක් මේකේ තියෙනවා. ඒ කාලෙක ඉඳලා අහන එක තමයි නවසීවතික පබ්බේ ගැන පූර්ණ දේශනාවක් පවත්වන්න කියලා. නවසීවතික පබ්බේ එල කිව්වේ කාය අනුපස්සනාවේ අවසාන නමේ. දැන් අපි එනවා. දැන් ටික අපි ඒවට නාගා වෙනවා. කාලෙක ඉඳලා ඇහුවට උත්තර දුන්නේ නැහැ. ඇයි හේතුව? මම උත්තර දෙන්න හිතාගත්තත් උත්තර හම්බුන්නේ නැහැ ඒවට. හේතු නැහැ තාම. ඒවට හේතු සකස් වෙන්න ඕනේ. පිළිදෙන මොකද නිවන් දකින්න පිරිසක් ඉන්නකොට එන්නේ පිරිසට තමයි ධර්මයේ කියවෙන්නේ. ඒකයි මම කියන්නේ නිවන් දකින්න යම් කිසි පිරිසක් අදිස්ථාන කරගෙන ඉන්නවා නම් පින්වදෙනේ ඒ අය උදෙසා තමයි ධර්මයේ කතා වෙන්නේ. ඔය සාස්ත්‍රුන් වහන්සේගේ පිළිසරණ ඕනේ ඒ අයට. උඩ පැනපැන නටන පිරිසට නෙමෙයි. නිවන් දකින්න ඉන්න පිරිසට. එහෙනම් මොකද්ද පිංගුදිනි? පස්සම් භයං කාය සංඛාරං. අස්ස සිස්සාමීති සික්කති. ඒ ටික පැත්තකට දාන්න. මොකද්ද මේ පස්සම් භයං කාය සංඛාරං කියලා කියන්නේ? යම් කාය සංඛාරයක් තියෙනවා. මොනව කරන්නේද? භවයට අය කරවන. අන්න භයං භවයට මක් වෙනද? අය වෙනවා කියන්නේ භවයට ඇදිලා යනවා. එහෙනම් භවයට ඇදිලා යන සුළු යම් කිසි කාය සංකාරයක් තියෙනවනම් ඒක මක් කරන්න ඕනේද? පස්සං මක් කරන්න ඕනේද? පහ කළා දාන්න ඕනේ. අන්න පහ කළා දාන්න ඕනේ. නැත්තම් ඒව අபிසංකාර නේද? අபிසංකාර එතකොට භවයට ඇදිලා යන සංඛාර කාය සංඛාරයක් තියෙනවා නම් ඒව මොන සංඛාරද? අபிසංකාර. අபிසංකාරයක් වැඩුවොත් මොකද වෙන්නේ? ඒ කාන්තිම භවයක් සකස් වෙනව නේද ඒකට? එහෙනම් අபிසංකාරයක් වඩන්නේ චන්දරාගයේ තියෙන හින්දා නේද? එහෙනම් චන්දරාගයේ නේද මේ දුරු කරන්න යන්නේ මොකට තියෙනද? කයට තියෙන. එහෙනම් කයට තියෙන චන්දරාගයේ දුරු කරන්න දැන් කය ගැන අවබෝධයට ඇවිල්ලා ඉන්නවා ටික යම් ප්‍රමාණයක්. දැන් මොකද කරන්නේ? කාය සංඛාර. ඒ කියන්නේ කාය සංඛාර කියන්නේ මොකද්ද? කය මෙහෙවලා මේ සංකතය අபிසංකරණය කරන්න තියෙන අවස්ථාව මක් කරනවද? පහ කළා දාන්න. දැන් ධර්මයේ මෙනෙහි කරනවා. මෙනෙහි කළා ඒ චන්ද්‍රාගයත්. මොකද කරන්නේ? පහ කළා දානවා. මේ දෙකම කරන්නේ බොහොම සිහියෙන් ඉඳගෙන.
පින්වතුනි මේවැ මහා පරම ගම්බීර හරයක් තියෙන්නේ. ඔබ මේ අහලා තියෙනවා නම් මේව ගැන දීලා තියෙන අර්ථ අපරාධේ. මේ ධර්මයේ ලැබෙන්නේ නැතුව කී දහහක් මැරිලා යන්නේ නැද්ද? ස්වාමීන් වහන්සේලා ආරණ්‍ය වාසී වෙලා භාවනා කරලා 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 නමුත් අරහත්ත්වයටපත් වෙන්නේ නැතුව කී දෙනෙක් අපවත් වෙන්නේ නැද්ද? ධර්මයේ යටපත් වුණොත් මහා අපරාධයක්. සාතුරුන් වහන්සේ නමක් කියපු දෙයක් උඩින් පල්ලෙන්නම් ගන්න එපා. උන්වහන්සේ සාතුරුන් වහන්සේ. මේ මුළු තුන් ලෝකෙම සාතුරුන් වහන්සේ. උන්වහන්සේගේ ප්‍රඥාවට සම කරන්න පුළුවන් කෙනෙක් මේ තුන් ලෝක තලයේ නැහැ. එහෙනම් උන්වහන්සේ නම දේශනා කරපු දෙයක් මේ උඩින් පල්ලෙන්න නිකන් ගන්න. බුදුහාමුදුර උපමාවක් දෙනවා. සේයතාපි භික්කවේ දක්කෝ බමකාරෝවා බමකාරන්තේ වාසීවා. දීගං වා අංචන්තෝ දීගං අංචාමීති පජානාති. රස්සං වා අංචන්තෝ රස්සං අංචාමීති පජානාති. අර දීගං වා රස්සං වා කියන එකට උදාහරණයක් දීලා කියලා හුස්මම ගන්නවනේ මේකට. මොකද්ද දීපු උදාහරණි උන්වහන්සේ? ලී වඩුවෙක් යතු ගාද්දි අංචන්තෝ යතු ගානකොට දීර්ඝව යතු ගායතු තැන් තියෙනවනම් මොකද කරන්නේ? දීර්ඝව යතු ගාලා ගාලා ඇයි පින්වතුනි යතු ගාන එකම ගත්තේ? ඇයි යතු ගාන එකම ගත්තේ? යතු ගාන්නේ මොනවටද? අනවශ්‍ය කොටස් මක් කරන්නද? අයින් කරන්නනේ යතු ගාන්නේ. මොකද්ද ඔගේ හුස්මක් එක තියෙන සම්බන්ධය? උදාහරණයක් දෙන්නේ ඒක තේරුම් ගන්නනේ. සේයතාපි වික්කවේ කියලා මෙන්න මේ විදිහට හිතලා බලන්න කියලා. එහෙනම් දීර්ඝව යතු ගායතු තැන් තියෙනවා නම් මොකද කරන්නේ? දීර්ඝව යතු ගාලා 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 මොකද කරන්නේ? ඒක එක මට්ටමකට ගන්නවා. කෙටියෙන් යතු ගායතු තැන් තියෙනවා නම් රස්සං වා අංචන්තෝ. අන්න මොකද කරන්නේ? කෙටියෙන් යතු ගාලා පොඩි යතු ගැටේ අරගෙන කෙටියෙන් යතු ගාලා ඒ ගැටේ අතාරිනවා. ඒ ගැටේ අයින් කරලා දානවා. එහෙනම් යතු ගාන පුද්ගලයා ඒ විදිහට ඒව මේව කෝ බික්කවේ ආන් ඒ ආකාරයට මහණෙනි. දීගං වා අස්සසන්තෝ දීගං අස්සසාමීති පජානාති. දීගං වා පස්සසන්තෝ දීගං පස්සසාමීති පජානාති. ආදි වශයෙන් උන් ආපොදර උන්වහන්සේ විග්‍රහ කරගෙන යනවා. එහෙනම් මේ දීර්ඝව දහම් කරුණු මෙනෙහි කර කර දීර්ඝව තියෙන කුණු පැල්ලම්. ඒ කියන්නේ දීර්ඝව තියෙන ගැට සමතල කරගන්න යෝනේ මේ. සමතල කළා කියන්නේ මොකද්ද? කායानुපස්සනාව වැඩුණා. ප්‍රශ්නේ තියෙන ගැට. ලී එක තියෙන ගැටේ තමයි ප්‍රශ්නේ. එහෙනම් ගැටේ මොකද කරන්නේ? යතු ගන්න ඕනේ. දීර්ඝ ලොකු ගැටයක් තියෙනවා නම් මොකද කරන්නේ? ටිකක් වැඩිපුර ලොකු යතු ගැටි අරගෙන නිකන් වැඩිපුර යතු ගාලා යතු ගාලා යතු ගාලා මේක මට්ටම් කරගන්නවා. දැන් මේකයි හුස්ම අතර තියෙන වෙනස කියන්නේ. ඒක ඉතින් සම්බන්ධය කියන්නේ. ඉතින් අපි දකින්න සමහර පරිවර්තනවල තියෙනවා. මම මේ ඒවට දොස් කියනවා හැම නෙමෙයි. මම මේ කියන්නේ ඔබට. මේ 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 නිවන් දකින්න යන පිරිසට විතරයි. අනිත් අයට මේ මේ බණ අහන්නත් අවශ්‍ය නැවෙන්නේ නැහැ. නැත්තම් ගැටෙනවනේ. තියෙනව මොකද්ද? ලියවන පට්ටාකාරයෙක්. ඒ කියන්නේ මොන හරි දෙයක් ලියවන කෙනෙක් ලීයේ. එයා දැන් බලන්න මේ මේ දීලා තියෙන තේරුම. ටිකක් ලොකු එකක් ලියද්දි හිතන්න බෙර කඳක්. බෙර බෙර දන්නව නේද ඔබ? ඒ බෙර කඳක් තියෙන්නේ. ඒ බෙර කඳේ රවුම් අඳිනවා කියලා. රවුම් ලියවන්නේ. බීරළු කියන ඒවා අහලා තියෙනව නේද? ඒ බීරළු එහෙම ලියවන්නේ. ලියවන පට්ටල් කියන්නේ ඒවටනේ. හරි. එහෙම එක්කෙනෙක් ටිකක් ලොකු එකක් ලියද්දි ඒක ලියවද්දි හොඳට අතපය දිග ඇරලා මේ බලන්න මේ කියලා තියෙනවා. හොඳට අතපය දිග ඇරලා මොකද කරන්නේ? අරක ලියෝන පොඩි චූටි එකක් ලියවද්දි අතපය අකුලවාගෙන පුංචියට අරක ලියනවා. අන්න ඒ වගේ මම කරන්නේ කායानुපස්සන වඩන්න. මෙන්න පරිවර්තන. ඔබ තීරණය කරන්නේ. ඔබ ප්‍රමාද වුණොත් ඔබ පරාදයි. ඔබ මේ ශාසනය රැක්කේ නැත්තම් බඳු පරම්පරාවම පරාදයි. ඒක නිසා ඔබගේ දිනීමත් මේ ශාසනය රැකීමත් දෙකම වෙන්න ඕනේ. නැත්තම් මහා අපරාධයක්. ඉතින් ඒ තේරුම් සහ මේ අපි මේ කතා කරන තේරුම් හොඳට මෙනෙහි කරලා බලන්න. බලලා පින්වතුනි
පුළුවන් තරම් උත්සාහ කරන්න මේ යුද්ධ දිනන්න. දැන් මම මේ බොහොම පොඩ්ඩක් කියලා මේ නවත්තන්න. තව මේ කතා කරගෙන යන ගොඩක් දේවල් තියෙනවා. දැන් මේ පොඩි දෙයක් දුන්නේ මොකද්ද? ඊළඟ දේශනාවට ඔබ එනකොට යම් හරයක් ඔබගේ ඔළුවේ තියෙනවා. ඒ දේශනාවට ඇවිදින්න ඒ ඉතුරු හරය ගන්න. මතක තියාගන්න යුද්ධ තියෙන්නේ ඔබ ගාව. එහෙනම් ඔබට ආයි වෙන හතුරු ඉන්න විදිහක් නැහැ. මොකද හේතුව ඔබගේ පරම හතුරා තාම ජීවතුන් අතර. මොකද අල්ලපු ගෙදර එක්කෙනාට වඩා ලොකු වෙනසක් කරන්න පුළුවන් පින්විසිනේ ඔබට වෙන කෙනෙකුට. ඔය ඇතුළේ ඉන්න එක්කෙනාට. පොඩි වචනයක් කියන්න කාට හරි හිතලා ඉවරයිනේ වැඩේ. නේද? පොලිසිය පොලිස් කාර්යය කියන දැන් රජිනට බයිනෝ. දැන් මොකද වෙන්නේ? හුදෙකලාගෙන ගිහිලා දානවා හිරේට. වැඩේ ඉවරයිනේ. අල්ලපු ගෙදර එක්ක නදෝවල් කරන්නේ. එහෙනම් මෙන්න මේ හතුරා. ඒකේ මොන හතුරද? අවිද්‍යා හතුරව නසන්න. ඒක උදෙසා කටයුතු කරන්න. පුළුවන් තරම් සද්ධර්මයේ මෙනෙහි කරන්න. නිකන් ඉන්න හැම මොහොතකම මේක කරන්න පිංගත. අනිත් අය ගැන හොයන්න යන්න දෙයක් නැහැ. බයි නයි බරපු තෙන් ගහන අය ගහපු දෙයක්. ඒකයි මම ඔබට කියන්නේ පිංගතනි. ලෝක සත්‍යය වෙන අනුකම්පා කරලා පැත්තකට වෙන. ආයෙ ආයෙ ගැන හිතන්න දෙයක් නැහැ. ඒ අය වයින් ගහන්න આવොත් මොකද්ද කියන් තියෙන්නේ? සමා වෙන්න. ඔබ තමයි ශ්‍රේෂ්ඨ. අපි බොහොම පහත්. අපිටත් පොඩ්ඩක් තව ජීවත් වෙන්න ඉඩ දෙන්න. මුළු ලෝකෙම ඔබ ඉන්න. මට මෙන්න මේ හරිය විතරක් දෙන්න ඉන්න. ඉතුරු මුළු ලෝකෙම ඔබ ඉන්න. මේකේ අයිතියත් ඔබ ගන්න මට කුලියට වගේ දෙන්න. එච්චර තමයි ඔබට කියන් තියෙන්නේ. ලෝකේ යල්ල නැයි ලෝකේ යල්ලගෙන යයි. ඒත් පිංගුතුනි ඔබ ආපු මාර්ගයේ මොකද ඔබත් ලෝකේ යල්ලන්නේ නෑ. අපි හැමෝම ලෝකේ යල්ලන්න තමයි ආවේ. ලෝකේ යල්ලන්න ඇවිදින්න මොකද උනේ? ඈ? සාස්ත්‍රුන් වහන්සේගේ පිහිට අපිට ලැබුණා. ඒක නිසා දැන් ලෝකේ යල්ලන්න පුහුණු දේවල් අතහැරලා දාලා ලෝකේ දිනන වැඩ පිළිවෙලේ ඉන්නවා. තේකෙන් ලැබෙන මානසික සුවේ මෙච්චරයි කියලා කියන්න බෑ. පිරිස උත්සාහ කරනවා ගැටෙන්න කොච්චර උත්සාහ කළත් ගැටෙන්නේ නැතුව පැත්තකට හෙලා ඉන්නවා. ඒක තමයි කරන්න තියෙන්නේ. ආයේ ඔබ හිතන්නේ යන්න දෙන්නේ අනේ මන් නිසා අහවලා මෙහෙම කරගන්නවනේ. එහෙම හිතන්නේ යන්න දෙන්නේ ඔබ වැඩේ කරගන්න. අහවලා පයන්නේක ඔබට නවත්තන්න බෑ.